මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ කවුරුවත් වැඩි හිතන්නේ නැති හෙත් ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන. අපි බලමු ඔයා මේ ලෝකෙට කොහොමද ආවේ කියලා. ඒ විතරක් නෙමෙයි චූටි දරුවෙක් බලාපොරොත්තුෙන් ඉන්න ඔයාලටත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙනවා. කාන්තාවක් හා පුරුෂයෙක් ලිංගිකව එකතු වීමෙන් පසුව නිරෝගී ශුක්‍රාණුවක් සමග නිරෝගී ඩිම්බයක් එකතු වීමෙන් දරු කලලයක් හටගන්නවා. මේ අවස්ථාවේදීම මවගේ ජානවලින් කොටසකුත් පියාගේ ජානවලින් කොටසකුත් එකතු වී මේ දරුවාගේ ජාන සංයුතිය නිර්මාණය වෙනවා. ඒ කියන්නේ මවගේ කති ලක්ෂණත් පියාගේ කති ලක්ෂණත් එකතු වී දරු කලලයේ සියලු සෛල නිර්මාණය වීමට පටන් ගන්නවා. මුලේ සහ ශරීරයේ සියලු අංගවල නිර්මාණය තිරණය වී අවසන්. නමුත් භෞතික ශරීරය මවගේත් පියාගේත් ගති ලක්ෂණවලින් යුක්ත ජානවලින් නිර්මාණය වූවත් සිත කියන්නේ ඔබටත් මටත් සියලු දෙනාටම තිබෙන සිත විඥාණය නිර්මාණය වන්නේ එහෙම නෙමෙයි. ඩිම්බයක් හා ශුක්‍රාණුවක් සංසේචනය වී කලලයක් හටගත් අවස්ථාවේදීම විඥානයක් හෙවත් සිතක් එම කලලයට පැමිණෙනවා. බෞද්ධ ආගමට අනුව විඥානය හෙවත් සිත නිර්මාණය වන්නේ කළ කුසල් හා අකුසල් මත. මෙලෙස ඥාන සංයුතිය නිර්මාණය වීමෙන් පසු මව කුසක් සොයමින් අවකාශයේ සැරිසරන ගන්ධබ්බ ආත්මය එම කලලයට පැමිණෙනවා. මෙය ඇසට නොපෙනුනත් සත්‍ය වශයෙන්ම සිදුවන ආශ්චර්යාත්මක ක්‍රියාවක්. දියුණු ඥාන සංයුතියකින් සෑදුණු කලලයකට දියුණු විඥානයක් සිතක් පැමිණෙනවා. එවිට බුද්ධිමත් දරුවකු බිහිවනවා. නොදියුණු ඥාන සංයුතියකින් සෑදුණු කලලයකට නොදියුණු විඥානයක් පැමිණෙන අතර කළ අකුසල් කර්ම නිසාවෙන් බුද්ධියෙන් අඩු දරුවකු බිහිවනවා. මේ සියලු ක්‍රියාවන් දරු කලලයක් මාකුස තුළ තැන්පත් වූ අවස්ථාවේදීම ඉතාමත් ඉක්මනින් සිදුවන දෙයක්. ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට ගෙන්න ගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.